හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. lesson number 59. 59 වෙනි පාඩමෙන් අද මම ආවේ තවත් අලුත් වාක්‍ය රටාවක් අරන්. මේ වාක්‍ය රටාවත් ගිය පාර වාක්‍ය රටාව වගේම perfect වාක්‍යයේ සමග තමයි යෙදෙන්නේ. අපි දන්නවා යම් කිසි දෙයක් කරලා ඉවර වෙලා තියෙනවා වගේ කියන අවස්ථාවලදී අපි යොදා ගන්නවා present perfect tense එක. හොඳයි. එහෙමනම් අපි බලමු කොහොමද මේ ever සහ never අපි present perfect tense එකේ යොදාගන්නේ කියලා. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් present perfect tense එක ගත්තාම යාළුවනේ අපි කතා කරලා තියෙනවා යම්කිසි වූ අවසාන වෙච්ච ක්‍රියාවක්. යම්කිසි දෙයක් වෙලා තියෙනවා අපි මේ දේ වාර්තා කරනවා නම් යම්කිසි දෙයක් වෙලා කියලා අපි කියනවා නම් මේක present perfect tense එක අපි යොදා ගන්නවා. A boy has gone. පිරිමි ළමයෙක් ගිහිල්ලා තියෙනවා. ඊළඟට පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා නම් අපි කියන්නේ boy have gone. boys have gone. පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. පිරිමි ළමයෙක් නම් the boy has gone. හරි has gone නැත්නම් බහුවචනයේදී have gone. මොකද ඒතර මේකේ ව්‍යුහයේ ස්ට්‍රක්චර් එක a boy has gone. මේ ගැන අපි කතා කරලා තියෙනවා present perfect tense එකේදී. මම නැවත මතක් කිරීමක් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මගේ පරණ වීඩියෝ එක. උදාහරණ එක කාඩ් එකක්. ඊළඟට මෙන්න මේ විදිහට අපි present perfect tense එක භාවිතා කරන වාක්‍ය අපිට පුළුවන් යාළුවනේ ever සහ never යොදා ගැනීමෙන් අපේ කතාවේදී, කතනයේදී, ඒ වගේම ලියන අවස්ථාවලදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉංග්‍රීසි භාෂාව තුළ වාක්‍ය නිර්මාණයේදී භාවිතා කරන්න පුළුවන්. අපි බලමු කොහොමද එහෙනම් ever කියන එක යොදා ගන්න. ever කියන එකේ තේරුම යාළුවනේ කවදා හෝ. ඔබ කවදා හෝ යමක් කරලා තියෙනවා. එහෙනම් මේ කියන ප්‍රකාශය තුළම අපිට තේරෙන්නේ මේ කවදා හෝ කවදා හරි කියන එක තුළ තේරෙන්නේ යම්කිසි වූ ප්‍රශ්නයක්. මොකක් හරි දෙයක් කවදා හරි කරලා තියෙනවා. යම්කිසි දෙයක් කවදා හරි කරලා තියෙනවා. මෙන්න මේ වගේ අවස්ථාවල අපි යොදා ගන්න යාළුවනේ ever කියන වචනේ. ඉතින් අපි ගමු උදාහරණයක් විදිහට පිරිමි ළමයි කවදා හරි ගිහිල්ලා තියෙනවාද? අපි අර කිව්වා කලින් වාක්‍යයේදී පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා. අපි දැන් අහන්න ඕනේ පිරිමි ළමයි කවදා හෝ කවදා හරි ගිහිල්ලා තියෙනවා. කොහොමද අපි මේ ප්‍රශ්නේ අහන්නේ? අපි වාක්‍ය විදිහට දෙනවා නම් පිරිමි ළමයි ගිහිල්ලා තියෙනවා කියලා කියනවා නම් කොහොමද කියන්නේ? boys have gone. මෙතනදී ප්‍රශ්නයක් බවට පත් වෙනවා. එතකොට have boys gone වෙනවා. මේ දෙක අතරට අපි ever කියන වචනය යොදනවා. එතකොට යාළුවනේ have boys ever gone? have boys ever gone? පිරිමි ළමයි කවදා හෝ ගිහිල්ලා තියෙනවද? පිරිමි ළමයි කවදා හරි ගිහිල්ලා තියෙනවා. ඊළඟට බලන්න දෙවෙනි අවස්ථාව. ඔයා කවදා හරි ජපානෙ ගිහිල්ලා තියෙනවද? ඔයා කවදා හරි ජපානයට ගිහිල්ලා තියෙනවද? මෙතනදී අපි gone එක වගේම been කියන වචනේ යොදා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන been යොදාගන්නේ ජපානයේ ඉන්නවා කියන අර්ථය. ජපානයේ ඉඳලා තියෙනවද? නැත්නම් ජපානට ගිහිල්ලා කියන්නේ gone කියලා යොදා ගන්නත් පුළුවන්. බලමු එතකොට අපි කොහොමද ඒක නිර්මාණය කරන්න කියලා. ඔබ ජපානයේ ඉඳලා තියෙනවා නම් කොහොමද අපි කියන්නේ? You have been to Japan. You have been to Japan. මෙතන අපි අහනවා අහන එකක් කියන්නේ. ඒකට ප්‍රශ්නයක්. ප්‍රශ්නයකදී මොකද? Have you ever been to Japan? Have you ever been to Japan? ඔබ කවදා හෝ ජපානයට ගිහිල්ලා තියෙනවද? තව වාක්‍යයක් අපි උදාහරණයක් බලමු. Has Nimal ever played football? නිමල් කවදා හරි පාපන්දු සෙල්ලම් කරලා තියෙනවද? අපි කොහොමද අහන්නේ ඒක? Has Nimal ever played football? නම් මේ ever කියන වචනේ වෙනම වලට දක්වලා තියෙනවා මෙතනදී බලා ගන්න පුළුවන්. Has Nimal ever played football? නිමල් කවදා හෝ පාපන්දු සෙල්ලම් කරලා තියෙනවද? අපි නිමල් has played football කියන වාක්‍ය ප්‍රශ්නේ වලටපත් කරලා තිනවා has Nimal played football කියන. මේකට අපි කවදා හරි කියන අර්ථයේ යෙදීමට ever කියන වචනේ පාවිච්චි කරලා තියෙනවා. ever කියන එකේ තේරුම කවදා හෝ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් ever කියන එක වාක්‍ය නිර්මාණයේදී ප්‍රශ්නයක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී දෙන්නේ present perfect tense එකත් සමග. හොඳයි යාළුවනේ. අපි බලමු එහෙනම් never කියන යාළුවනේ කවදාවත් නැහැ. මේ යම් දෙයක් අපි කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. සිද්ධ වෙලා නැහැ. කවදාවත් වෙලා නැහැ.
කොහොමද කවදාවත් වෙලා නැහැ කියලා කියන්න අපි යොදා ගන්නවා never කියන වචනේ. උදාහරණයක් විදිහට බලමු. අපි මේ වාක්‍ය කිව්වොත් පිරිමි ළමයි ඉන්දියාවට ගිහිල්ලා නැහැ. කොහොමද අපි මේ වාක්‍ය කියන්නේ? පිරිමි ළමයි ඉන්දියාවට ගිහිල්ලා නම් අපි කියන්නේ boys have gone to India. පිරිමි ළමයි ඉන්දියාවට ගිහිල්ලා තියෙනවා කියන එක අපි කියන්නේ boys have gone to India. හොඳයි. ඒතර පිරිමි ළමයි ගිහිල්ලා නැත්තම් boys haven't gone to India. ඒකට පිරිමි ළමයි ඉන්දියාවට ගිහිල්ලා නැහැ. අපි මෙන්න මේ කියන වාක්‍ය නැවත තවදුරටත් මේක තීව්‍ර කරන්න. අර්ථය තීව්‍ර කරන්න. කවදාවත්ම ගිහිල්ලා නැහැ කියලා කියන්න අපි කොහොමද කියන්නේ? Boys have never gone to India. Boys have never gone to India. පිරිමි ළමයි කවදාවත් ඉන්දියාවට ගිහිල්ලා නැහැ. ඒ වගේම මෙතන gone එක වෙනුවට been යොදාගෙනත් අපිට කියන්න පුළුවන් පිරිමි ළමයි ඉන්දියාවේ ඉඳලා නැහැ කියන එක තමයි ඊටර අර්ථවත් වෙන්නේ. අපි දන්නා පිරිමි ළමයි ඉන්දියාවේ ඉඳලා ඉන්දියාවට ගිහිල්ලා තියෙනවා. ඒකට ඒකම අර්ථය විදිහට යොදා ගන්න පුළුවන්. Boys have never gone to India. එහෙම නැත්නම් boys have never been to India. හොඳයි අපි තව උදාහරණයක් බලමු යාළුවනේ. ඔව් කවදාවත් පාන් කාලා නැහැ. ඒකට අපි යම් පිරිසක් කවදාවත් පාන් කාලා නැහැ. පාන් කාලා තියෙනවා. කොහොමද කියන්නේ පාන් කාලා තියෙනවා නම් have eaten bread නේ. පාන් කාලා තියෙනවා. have eaten bread. දැන් අපිට කියන්න ඕනේ කාලා නැහැ කියලා. මතක තියාගන්න යාළුවනේ. කාලා නැහැ කියලා අපි මෙතනදී negative කියලා not එකතු කරන්නේ නැහැ. මේ බලන්න they have never eaten bread. they have eaten bread කියන්නේ ඔවුන් පාන් කාලා තියෙනවා. they have eaten bread. අපි never කියන එක දෙන්නාම හරියට නෙමෙයි ඒක අපි not එකතු කරනවා වගේ. කවදාවත් නැහැ කියන එක තමයි never කියන එකේ අර්ථවත් වෙන්නේ. ඊට හරියම ලේසි. මෙතනදී මතක තියාගන්න not අවශ්‍ය වෙන්නේ නැහැ. never එකෙන් නැත කියන අර්ථය දෙන්න. they have never eaten bread. ඔවුන් කවදාවත් පාන් කාලා නැහැ. හොඳයි. එහෙමනම් අද අපි වීඩියෝෙන් කතා කරේ ever සහ never කියන වචන දෙක භාවිතා කරන ආකාරය. ever කියන්නේ කවදා හරි යම් දෙයක් වෙලා තියෙනවද? never කියන්නේ කවදාවත් වෙලා නැහැ. එතකොට ever කියන එක අපි පාවිච්චි කරනවා ප්‍රශ්න සාකච්ඡා ගැනීමේදී never කියන එකෙන් නැති යන අර්ථයක් යෙදෙනවා. මේ දෙකම අපි පාවිච්චි කරන්නේ just already යෙදුනා වගේ present perfect tense එකේදී. එහෙමනම් යාළුවනි අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහදී හමු වෙමු. හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න, like කරන්න, ඔයාලගේ අදහස් comment කරන්න. එහෙමනම් thank you very much.